ආයිබෝන් ඔබතුමාට අද දවසේදී රාජ්‍ය වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ උපලේකම් මේ වගේම මාධ්‍ය ප්‍රකාශක වෛද්‍ය සමන්ත ආනන්ද මහත්තයා අපිට සමග අද දවසේදී එකතු වෙනවා. අපි කැමති වෛද්‍යතුමනි අද දවසේදී කතා කරන්න දේශපාලන ප්‍රතිපත්ති වෛද්‍යවරයා සහ ජනතාව. බොහෝ වෙලාවට ඔබතුමාලගේ වෛද්‍ය වෘත්තිය රාජ්‍ය නිලධාරීන් කියන කාරණාව ඉස්මතු කරමින් හැම මොහොතකම ඔබතුමාලගේ අයිතීන් දිනා ගන්නා වූ ආකාරයක් පසුගිය කාලයේදී අපි දුටුවා. ඒ වැරදි නම් නිවැරදි කරන්න කියලා මම කාරණකව ඉල්ලා සිටිනවා. අපි කතා කරමු වෛද්‍ය වෘත්තිය, දේශපාලන ප්‍රතිපත්ති, ඒ වගේම මේ ස්ට්‍රයික් කරන එක, මේ වර්ජනයන් අඛණ්ඩව සිදු වුණා. ඇයි ඔබතුමාලා මේ වගේ තත්ත්වයකට ඇද වැටෙන්න හේතුව? දැන් අපි වෛද්‍යවරුන් විදියට ගත්තාම මේ රටේ ඉන්න උගත්ම බුද්ධිමත්ම පිරිසගේ ගණයට වැටෙන කණ්ඩායමක්, ඒ වගේම රාජ්‍ය මුදලින්, මහ ජනතාවගේ මුදලින් අධ්‍යාපනය ලබලා රට වෙනුවෙන් සේවය කරන්න වෘත්තිකයන් විදියට එක් වුණාම ඒ වෘත්තියට විතරක් සීමා වෙන්නේ නැතුව එතනින් එහාට ගිහිල්ලා රට වෙනුවෙන්, අනාගත පරපුර වෙනුවෙන්, මහ ජනතාව වෙනුවෙන් සේවයක් කිරීමට අපිට අයිතියක් සහ අපිට යුතුයකමක් තියෙනවා. ඉතින් මේ යුතුයකම තේරුම් ගත්ත නිසා තමයි රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදිහට අපි සමාජිකයන්ගේ, අපසමාජිකයන්ගේ ගැටලු සාකච්ඡා කරන අතරම ඒ වෙනුවෙන් පෙනී සිටින සංගමයක් වශයෙන් ඉන්න ඔබට ගිහිල්ලා රටේ මහ ජනතාවට සෞඛ්‍යයට ඒ වගේම පොදුවේ රටේ ප්‍රගමණයට බලපාන්නා වූ කරුණු සම්බන්ධයෙන් අපේ හඬ අවදි කරන්නේ. මොකද ඒ යුතුයකම අපි ඉටු කරේ නැත්නම් ඒක අපි අපේ යුතුයකම පහර හැරීමක් බවට පත් වෙනවා. ඉතින් ඒ කරුණු කාරණා ඉටු කර ගැනීමට යාමේදී බුද්ධිමත් පිරිසක් විදියට, වෘත්තීය සංගමයක් විදියට අපිට එහිම වෙලා තියෙන වරප්‍රසාද, අයිතිවාසිකම් සහ ලබා දීලා තිබෙනා වූ ක්‍රියාකාරී වපසරිය ඇතුලේ අපි අපේ උපක්‍රම සහ අනිකුත් දේවල් අනුගමනය කරනවා. ඔබතුමා ඉතාමත් හොඳ වචනයක් කිව්වා, බැඳිලා ඉන්නවා කියලා ජනතාව වෙනුවෙන් යුතුයකම් ඉෂ්ට කරන්න. ඒ වගකීම්, වරප්‍රසාද ආදී හැම දෙයක්ම වටකොට ඔබලාට තියෙනා වූ විවිධ සාධක මට්ටම් තියෙනවා. නමුත් මේ වසර 4ක කාල වකවානුව තුලදී වෛද්‍යතුමනි පෙර නොවූ විරු ආකාරයක කියන අපි දශකයකට එහාට ගියොත් එහෙම ඒ කාලය තුරදී අහන්න නොලැබුණු වෛද්‍ය වැඩ වර්ජන සිදු වුණා. ජනතාව අපහසුතාවයට පත් වුණා. ඔවුන් පුනපුනා බැන්නේ වැඩිපුරම රජයට නෙමෙයි. ඇයි වෛද්‍යවරු මෙහෙම කරන්නේ? ඔවුන් හොඳ වැටුපක් ගන්නවා. ඔවුන්ගේ දරුවන් හොඳ පාසල් වලට යන්නේ. ඔවුන්ට වාහන තියෙනවා, පර්මිට් තියෙනවා, මේ හැම දෙයක්ම තියෙනවා. ඇයි මේ ආකාරයෙන් මේ වසර කිහිපය තුළදී එතරම් වැඩ වර්ජන ප්‍රමාණයක් පැමිණෙන්නේ? මෙතෙන්දී ඔබතුමා යහපත් ප්‍රශ්නේ සම්බන්ධයෙන් මම ඉතාමත්ම ස්තුතිවන්ත වෙනවා. මොකද මාධ්‍ය තුලින් හරි දේ ජනතාවට ගෙන යාම, රටට ගෙන යාම මාධ්‍ය සිදු කරන්නා වූ, මාධ්‍ය කටයුතු කරන්නා වූ ඔබතුමන්ලා වැනි මාධ්‍ය වේදීන්ගේ කර්තව්‍යයක් වෙන යුතුයකමක් වෙනවා. හරි දේ සමාජගත කිරීම ඉතාමත්ම වැදගත්. එතකොට ඔබතුමා අහපු ප්‍රශ්නෙට කෙලින්ම උත්තරයක් දෙනවා නම් අපි පසුගිය කාලය තුළදී වැඩ වර්ජන මට මතකයේ හැටියට 3ක් පමණ සිදු කරලා තියෙනවා. ඒ 3 අපි සිදු කිරීමට කලින් ඒ කරුණු සම්බන්ධයෙන් අතිවිශාල සාකච්ඡා ප්‍රමාණයක් පවත්වලා තියෙනවා. ඒ වගේම ලිඛිතව අදාළ බලධාරීන්ට සම්බන්ධයෙන් දැනුම් දීලා තියෙනවා. මට කියන්න ඕනේ සුවිශේෂිත වූ කාරණේ තමයි ඒ කියන්නා වූ දීප ව්‍යාප්තව රට තුල ක්‍රියාත්මක වුණා වූ ඒ වෛද්‍ය වැඩවර්ධන වලදී හේතු වූ කරුණු සම්බන්ධයෙන් පැහැදිලි අදහසක් කියන්න ඕනේ. එතෙන්දී පළවෙනි එක මගේ මතකයේ විදිහට 2015 වර්ෂයේදී අපි දීප ව්‍යාප්ත වෛද්‍ය වැඩවර්ධනයක් සිදු කරනු ලැබුවා. එහිදී අපි මූලික කරගත්තේ රාජ්‍ය ප්‍රතිපත්තියක් විදිහට රාජ්‍ය සේවයේ විශ්‍රාම වැටුප් අහිමි කිරීම කියන කාරණය. එතකොට ඒක වෛද්‍යවරුන්ට බලපාපු පෞද්ගලික කාරණයක් නෙවෙයි. ඒක පොදුවේ රාජ්‍ය සේවයට බලපාපු කාරණයක්. එතකොට මේ විශ්‍රාම වැටුප කියන්නේ රාජ්‍ය සේවය තුල රාජ්‍ය සේවයට උගත් බුද්ධිමතුන් ක්‍රියාශීලීව වැඩ කළ හැකි අය ආකර්ෂණය කර ගැනීම සඳහා ලබා දුන්නා වූ වරප්‍රසාදයක්.
ඒ වරප්‍රසාදය තුලින් තමයි රාජ්‍ය සේවයේ කවුරු කිව්වත් ඔය කාර්යක්ෂමතාවය ඇතුළු විවිධ චෝදනා රාජ්‍ය සේවයට තිබුණා. රාජ්‍ය සේවය විසින් මේ සිදු කරන්නා වූ කටයුතු මේ තරම් කාර්යක්ෂමතාවයේ අඩු වියදමක් තුලින් කරගෙන යන්න ප්‍රධාන වුණ හේතුවක් තමයි දක්ෂ විශ්වවිද්‍යාල වලින් ඉවත් වෙන්නා වූ උපාධියයන් කළා ඉවර කරලා පිට වෙන්නා වූ සහ අනිකුත් සුසුකම් ලද අය රාජ්‍ය සේවයට බැඳීමට තිබුණු ප්‍රධානම වරප්‍රසාදයක් තමයි මේ විශ්‍රාම වැටුප කියන කාරණය. ඒතර ඒක අහිමි කිරීම තුළින් රාජ්‍ය සේවයේ සිදුවෙන්නා වූ අතිවිශාල බිඳවැටීම අවබෝධ කරගත්තු නිසා තමයි අපි එදා ඒ විශ්‍රාම වැටුප වෙනුවෙන් අපේ හඬ අවදි කරේ, අපේ අවධානය, රටේ අවධානය ඒ සඳහා යොමු කරේ. ඊළඟට අපි මෑතකදී දීප ව්‍යාප්ත වෛද්‍ය වැඩවර්ධනයකට යොමු වුණා. එහිදී අපි මූලික කරගත්තේ රටේ සෞඛ්‍ය සේවයේ තියෙන බෙහෙත් රෝගීන්ට දෙන ඖෂධවල තියෙන හිඟතාවය සහ ඒ ඖෂධවල තියෙන ගුණාත්මකභාවය තුල තිබුණු ප්‍රශ්න මූලික කරගෙන රජයේ රෝහල් වලට ගුණාත්මකභාවයෙන් ඉහළ ඖෂධ ලබා දීමත් ඖෂධ මුල් කරගෙන සිදුවෙන්නා වූ දූෂණ සහ ආක්‍රමිකතා වලට විරුද්ධව පියවර ගන්න කියන ඉල්ලීම මූලික කරගෙන තමයි අපේ දෙවෙනි එක ක්‍රියාත්මක කරේ. ඊට පස්ව අපි සමාවෙන්න දූෂණ සහ ආක්‍රමිකතා ගැන කතා කරනකොට ඊටමත් පැහැදිලිව අපේ රජයේ අමාත්‍යාංශයක් තියෙනවා. අමාත්‍යාංශයේ අමාත්‍යවරයෙක් සිටිනවා. දැන් එතකොට ඒ පිළිබඳව කතා බහ කරන්න ඔබතුමන්ලට වඩා අයිතියක් හෝ සොයා බැලීමක් ඔවුන්ට තියෙනවා කියලා හිතෙන්නේ නැද්ද? එතකොට ඔබතුමන්ලා මේකට ඍජුවම මැදිහත් වෙන්න හේතු සාධකුනේ මොකක්ද? නිතරම ගැටීම් ඇති වුණානේ ඔබතුමන්ලා අමාත්‍යාංශයත් එක්ක. ප්‍රශ්නේ තියෙන්නේ ඒ දූෂණ අක්‍රමිකතාව වලට සම්බන්ධ අමාත්‍යවරයා. එතකොට ඒක හොයා බලන්න ඕනේ අමාත්‍යවරයා. මේ දේ කරනකොට අපි කාටද කියන්නේ? දෙයන්ට කියන්න බෑ. ඒ නිසා අපිට සිද්ධ වෙන කාරණා කියනකොට සාක්ෂි සාධක තියෙන්න ඕනේ. අපි මේ කාරණා ඉදිරිපත් කරනකොට අමාත්‍යවරයා අමාත්‍යාංශයට විරුද්ධව අපි මේ කාරණා ඉදිරිපත් කරනකොට අපි පැහැදිලි ලිඛිත සාක්ෂි ඉදිරිපත් කරා. රට හමුවට විතරක් නෙමෙයි මේ වෙන විට ජනාධිපති විමර්ශන කොමිසමට FCID එකට ඇතුළු මේ සම්බන්ධ විමර්ශන වංචා දූෂණ කොමිසමට ඇතුළු මේ සම්බන්ධයෙන් විමර්ශනය කළ යුතු නීතිමය බලතල ඇති ආයතන සහ වගකිය යුතු පුද්ගලයන් 11කට පමණ ප්‍රමාණයකට මේ වෙන විට ලිඛිත සාක්ෂි ඇතුව අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒ සාක්ෂි වලට අපි මූලික කරගත්තේ විගණක අධිපතිතුමාගේ වාර්තාව, සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඖෂධ ගෙන්වීම සහ ඖෂධ සම්බන්ධයෙන් විගණක අධිපතිතුමා විසින් ඉදිරිපත් කළ වාර්තාවේ සඳහන් කරුණු සමහරක් නඩු තීන්දුව සෞඛ්‍ය අමාත්‍යාංශයේ තුල සිදු කරා වූ අභ්‍යන්තර විගණන මේ වාර්තා, ඒ වගේම procurements අපි කියනවා මිලදීන් ගැනීම වලදී සිදු කළ යුතු ක්‍රියාපටිපාටීන් පිළිබඳ අධ්‍යයනය කිරීම සඳහා පත් කරපු ඒ කොමිසම මගින් ඉදිරිපත් කරපු වාර්තා ඇතුළු රාජ්‍ය ව්‍යුහය තුල විගණන කටයුතු සිදු කරන්නා වූ පිළිගත් ආයතන මගින් ඉදිරිපත් කරපු වාර්තා ඇතුළු ලිඛිත ලේඛන තමයි අපි සඳහා මූලික ප්‍රතිචාර කොහොමද? ඔබ කිව්වා විවිධ නීතිමය අංශයන් තුලට ගිහින් මේ දූෂණ අක්‍රමිකතා මේ අමාත්‍යවරයා මේ දැනුවත් හෝ වේවා සම්බන්ධයි හෝ වේවා කියලා කිව් කරුණු කාරණාවට ලැබුණු ප්‍රතිචාර නඩු දිනයක් ලැබුණද? මේ පිළිබඳ විභාග වෙනවද කියලා කරුණාකර දැනගන්න කැමතියි. අපි විශ්වාස කරනවා මේ රට තුල නීති ක්‍රියාත්මක වෙනවා කියලා, නීතිය සාධාරණයි කියලා, නීතිය උත්තරීතරයි කියලා අපි මේ රටේ ඉන්න බුද්ධිමත් පිරිසක් විදියට 1920 සිට මේ රටේ ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් සෞඛ්‍ය වෙනුවෙන් පෙනී සිටපු කණ්ඩායමක් විදියට අපි විශ්වාස කරනවා නීතියේ උත්තරීතරභාවයේ ආධිපත්‍ය මේ රට තුල තවදුරටත් රැකගනී සහ ඒ සම්බන්ධයෙන් අපි විශ්වාසයක් තියෙනවා. ඒ නිසා තමයි අපි අදාළ අංශවලට මේ සම්බන්ධයෙන් පැමිණි කරේ. අපි දන්නා පමණට FCID එක විසින් මාළඹේ සයිටම් ආයතනය සම්බන්ධයෙන් පරීක්ෂණයක් ආරම්භ කරා කියලා අපි දැනගන්න ලැබිලා තියෙනවා. ඒ වගේම අද දිනේදී රාජ්‍ය සේනාරත්න සෞඛ්‍ය අමාත්‍යවරයා කැඳවලා තියෙන ජනාධිපති විමර්ශන කොමිසම සඳහා අපි දුන්න වාර්තා පදනම් කරගෙන එතුමාගෙන් ප්‍රකාශ ලබා ගැනීමට ඊට කලින් සෞඛ්‍ය ලේකම්තුමිය
සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්තුමා ඇතුළු පිරිස ඒ කොමිසම ඉදිරියේ සාක්ෂි දීලා තියෙනවා. අපි කියව සමහර කරුණු උදාහරණයක් වශයෙන් නෙවිල් ෆර්නාන්ඩෝ රෝහල රජයට අයිති කියලා ඇමතුමා ප්‍රකාශ කරද්දී පුනා ඒ අයිතිය රාජ්‍ය සතුයි කියලා කියද්දී රජයේ මුදල් රෙගුලාසි වලට පිටින් ගිහිල්ලා පෞද්ගලික ආයතනය තුලට ලබා දෙනවයි කියලා අපි කියන එක සෞඛ්‍ය ලේකම්තුමිය එම කොමිසමේදී පළමු වරට පිළිගත්තා. එවැනි වූ සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන් අපි කියපු කාරණා කිහිපයක් මේ වෙන විට කොමිසම හමුවේ පිළිගෙන ඉවරයි. ඒ නිසා අපි විශ්වාස කරනවා අපි කියපු ඒ ලිඛිත සාක්ෂිත් එක්ක මේ රටේ නීතිය අදාළ නීතිය කඩ කරපු අයට විරුද්ධව ක්‍රියාත්මක වෙවි කියලා. ඉතිහාසයේ සඳහන් නො වූ පරිදි රජයේ වෛද්‍යවරු සහ වෛද්‍ය අමාත්‍යවරයෙක් අපි දැකපු වැඩිම ගැටීම් ඇති වෙන්නේ මේ අවුරුදු කිහිපය තුලදී. ඇයි මේ ආකාරයෙන් සිද්ධ වෙන්නේ? මෙහෙම සිදුවීම තුල ජනතාව හෝ වේවා රටක් ආපස්සට යනවා කියන හැඟීම ඔබතුමාලට නැද්ද? පැහැදිලිවම දැන් රටක සෞඛ්‍ය සේවය කියන්නේ ඉතාමත්ම සංවේදී සේවාවක්. සෞඛ්‍ය සේවය කියන එකත් එක්ක ඇමතිවරයෙකුට හෝ නිලධාරියෙකුට හෝ වෛද්‍යවරුන් වශයෙන් අපිට හෝ ඕන විදිහට සෙල්ලම් කරන්න පුළුවන් සේවයක් නෙවෙයි. මොකද මේක ජීවිත හා බැඳුණු. ඒ ජීවිතයට එහා ගිය දරුවන්ට දෙමව්පියන්ට දරුවන් සහෝදරයන් මේ වගේ මානව බැඳීම් හා බැඳුණු සේවයක් සෞඛ්‍ය සේවය කියන්නේ. ඒක නිසා ඒක කාටවත් ඕන විදිහට තමුන්ට ඕනි සුරතල් භාණ්ඩයක් කරගන්න පුළුවන් සේවාවක් නෙමෙයි සෞඛ්‍ය සේවය කියන එක. ඒ නිසා ඒක අමාත්‍යවරයා බාරගන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ කටයුතු කරගෙන යාම නිසා අමාත්‍යවරයාට ඕන විදිහට කරගෙන යාමට නෙමෙයි සෞඛ්‍ය අමාත්‍යාංශය අමාත්‍යවරයාට බාර දීලා තියෙන්නේ. ඔබ මාධ්‍ය ප්‍රකාශකවරයා විදිහට මේ අවස්ථාවේදී කතා කරන්නේ උපලේකම් විදිහට මේ අවස්ථාවේදී කතා කරන්නේ මේ රජයේ ප්‍රතිපත්ති සමග කලකිරීමෙන්ද පසුතැවීමෙන්ද වෛරී ස්වභාවයෙන්ද? නෑ අපිට අපි මේ රටේ ඉන්න වෘත්තිකයන් වශයෙන් අපිට බරපතල ප්‍රශ්න තියෙනවා ප්‍රතිපත්තීන් සම්බන්ධයෙන්. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයට 1920 සිට අවුරුදු 90කට එහා ගිය ඉතිහාසයක් තියෙනවා. ඒතර මේ ඉතිහාසය තුළ අපි හැමදාම ප්‍රතිපත්තීන් වෙනුවෙන් විතරයි පෙනී හිටලා තියෙන්නේ. මේ ප්‍රතිපත්තීන් වෙනුවෙන් පෙනී හිටනකොට යමෙක් ඒක දැක්කා ඉන්න පාලක පක්ෂයට පක්ෂව කියලා. නැත්තම් විරුද්ධ පක්ෂයට පක්ෂව කියලා. එහෙමත් නැත්තම් වෛරයක් කියලා. එහෙමත් නැත්තම් වෝකකමක් කියලා. මෙන්න විවිධාකාරයේ වූ කෝණ වලින් මේක විග්‍රහ කරා රජයේ වෛද්‍ය සංගමේ කවුරු පුටුවේ හිටියත් සභාපතිතුමා කවුරු වුණත් අනිකුත් නිලධාරීන් කවුරු වුණත් විධායක සභාවේ හිටියේ කවුරු වුණත් මධ්‍යම කාරක සභාවේ ගන්නා වූ තීන්දුව తీරන අනුව ප්‍රතිපත්තීන් වලට පමණක් පෙනී හිටිය කණ්ඩායමක්. ඒ නිසා අපිට මේ සෞඛ්‍ය අමාත්‍යවරයා සමග හෝ නිලධාරීන් සමග කිසිදු වෛරයක් නැහැ. කිසිදු පෞද්ගලික තරහක් නැහැ. නමුත් ප්‍රතිපත්තීන් සම්බන්ධයෙන් අපිට බරපතල ගැටලු තියෙනවා. මොකද අමාත්‍යවරයාගේ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කරන්න බෑ සෞඛ්‍ය අමාත්‍යාංශය තුළ. ජාතික ප්‍රතිපත්තියක්. ප්‍රතිපත්තියක්. ඔබ විශ්වාස කරනවද ශ්‍රී ලංකාවට වෛද්‍යමය වශයෙන් ජාතික ප්‍රතිපත්තියක් තියෙනවා කියලා? නෑ. ශ්‍රී ලංකාව තුළ පැහැදිලිවම මේ වෙන විට සෞඛ්‍ය ප්‍රතිපත්තියක් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. ඒ නිසා ඊට හේතුව ප්‍රධානම හේතුව දේශපාලනය. දේශපාලඥයා විසින් තමුන්ට අමාත්‍යාංශයක් බාර දුන්නාම ඒක තමුන්ට බාර දුන්න දේපොළක් විදිහට බාර ගැනීම තුලින් ප්‍රතිපත්තිමය කියන කාරණේ නොසලකා හරලා තියෙනවා. බොහෝ විට දේශපාලඥයාට ප්‍රතිපත්ති වල තියෙන වැදගත්කම තේරෙන්නේ නැහැ. ඒකේ හොඳම උදාහරණය තමයි වර්තමාන සෞඛ්‍ය අමාත්‍යවරයා. එතුමා දන්ත වෛද්‍යවරයෙක් වෙලාවත් එතුමාට තේරුම් ගන්න බෑ ප්‍රතිපත්තියක් මත පිහිටලා සාමූහික වගකීමෙන් කටයුතු කළා සාකච්ඡා සම්මුතියින් තුලින් අවසානයේදී රෝගියාට සිතක් කිරීම කියන මුඛ්‍ය පරමාර්ථය කර ගැනීම සඳහා කටයුතු කළ යුතුයි කියලා. ඉතින් එහෙව් සෞඛ්‍ය අමාත්‍යවරයෙක් සමග අපිට පෞද්ගලික හෝ වෛරයක් හෝ ගැටලුවක් නැති වුණා ප්‍රතිපත්තිමය ගැටලු පැහැදිලි ලෙසම තියෙනවා. නමුත් ජාත්‍යන්තර වශයෙන් අපේ වෛද්‍ය අමාත්‍යවරයා අපේ සෞඛ්‍ය අමාත්‍යවරයා යම් පැසසුම් වලට ලක් වුණා.
ඒ ආකාරයෙන්ම සම්මානනීය භාවයට පත් වුණා. සුවපති කියන නාමය නේද? ඒ ආකාරයෙන් නාමයෙන් ලැබුණා. නමුත් ජාත්‍යන්තරයට ඔහු හොඳ වෙනවා. ජාත්‍යන්තරයේ තුල ඔහු ඉතාමත් හොඳ කීර්ති නාමයක් දිනා ගන්නවා. නමුත් එවැනි පුද්ගලයෙක් සම්බන්ධයෙන් වෛද්‍යවරුන්ගේ තියෙන මේ මතය කියන යම්කිසි කුකුසක් ජනතාවට ඇති වෙන්න පුළුවන් නේද? ඇයි මේ ඔහු සමග මේ ගැටෙන්නේ කියන එක? නෑ සුවපති කියන එක සම්බන්ධයෙන් සමාජ දාලාවලට ගිහිල්ලා බලන්න. දැන් සුවපතිට කියන සුව කෑල්ල නැතුව ඉතුරු ඉස්සරහට දාලා විශේෂණ පද සමග ওই පති එක යනවා. මොනපති හම්බ වුණා ඔය හම්බුනේ සියලු පති හම්බුනේ සෞඛ්‍ය අමාත්‍යාලයගේ තියෙන පෞද්ගලික දක්ෂතාවයකට නෙමෙයි මේ රටේ සෞඛ්‍ය සේවයේ සිටින සෞඛ්‍ය සේවකයන් සහ වෛද්‍යවරුන් ඇතුළු අනිකුත් කාර්ය මණ්ඩලයේ දැඩි කැපවීම පරිපාලන සේවයේ පරිපාලකයන්ගේ තියෙන සාමූහික දායකත්වයක් රටක් වශයෙන් ගත්තා වූ තීන්දුව తీරනවල තියෙන පැහැදිලි කැපවීම මත ලැබුවා වූ සෞඛ්‍ය සේවයේ ලැබුවා වූ ජාත්‍යන්තර ජයග්‍රහණ උදාහරණයක් වශයෙන් අපේ රටේ මැලේරියා තුරන් කරපු රටක් බවට පත් වුණා. බරවා රෝගය තුරන් කරපු රටක් බවට පත් වුණා. එතනින් ගියාම ලෝකයේ අනිකුත් දියුණු රටවල් වල සෞඛ්‍ය දර්ශක ගත්තොත් උපතේදී ආයු කාලය ලදරු මරණ අනුපාතය මාතෘ මරණ අනුපාතය වැනි සෞඛ්‍ය දර්ශක අපි ලෝකයේ ඉහළම රටවල් වල ප්‍රමාණයට පවත්වාගෙන ගිහිල්ලා තියෙනවා. ඒකේ වැදගත්ම කාරණේ තමයි අඩුම පිරිවැයක් දරමින්. ඉතින් ඒ කාරණා සෞඛ්‍ය අමාත්‍යතුමාගේ දක්ෂතාවය නෙමෙයි. එතුමා සෞඛ්‍ය අමාත්‍යවරයා වශයෙන් ඒ කාලේ රැඳී සිටියා. නමුත් ලෝක සෞඛ්‍ය සංවිධානයේ ඒ සම්මාන දුන්නේ ලංකාවේ සෞඛ්‍ය සේවයට. ඒක ගිහිල්ලා අමාත්‍යවරයා බාරගත්තා වෙන්න පුළුවන්. නමුත් ඒ සම්මානය දුන්නේ සෞඛ්‍ය සේවයට. ඒ වෙලාවේ වෙන අමාත්‍යවරයෙක් හිටියත් රංජන රාමනායක මහත්තයා හිටියත් එතුමාට ඔය සම්මානය හම්බ වෙනවා. මොකද ඒක ලැබුණේ සෞඛ්‍ය සේවයට. එතුමා ගිහිල්ලා ඒක බාර ගන්න. ඔබ විශ්වාස කරනවද? දැන් ඔබතුමා කියපු කරුණු කාරණා සමග අනිවාර්යයෙන්ම ජාත්‍යන්තර පිළිගැනීමක් ශ්‍රී ලංකාවේ සෞඛ්‍ය අංශයට තිබෙනවා. ඔබතුමා පිළිගන්නවද රටේ රජයේ ඖෂධ ප්‍රතිපත්තිය සම්බන්ධයෙන් යම්කිසි හූරා කෑමක්, ගසා කෑමක්, යම්කිසි මාෆියාවක් තියෙනවා කියලා ඔබතුමාලා කියු කරුණු කාරණා වලින් අපිට දැනෙච්ච දේවල් මේ අපි කියන දේවල් මේ ඔබතුමාලාගේ මුවින් ප්‍රකාශ කරපු කරුණු කාරණා මේ දේවල් සත්‍ය ලෙසම දැනටත් මේ ලංකාවේ සිද්ධ වෙනවද? දැන් මේ කාරණා ඉතින් අපි කියන කාරණා නෙමෙයි මේ විගණන වාර්තාවල තියෙන කාරණා තමයි අපි රට හමුවේ තිබුවේ. උදාහරණයක් වශයෙන් පිළිකා රෝගය සම්බන්ධයෙන් වර්තමාන සෞඛ්‍ය අමාත්‍යවරයාගේ මූලිකත්වයේ ඇතුව ඒ උපදේශනත්වයේ ඇතුව රටට ගෙන්වා වූ පිළිකා ඖෂධය. ඒකෙදී බරපතල අන්දමේ ටෙන්ඩර් පටිපාටි උල්ලංඝනය කරමින් ප්‍රසම්පාදන ක්‍රියාවලිය උල්ලංඝනය කරමින් අඩු මුදලට ගුණාත්මකභාවයෙන් වැඩි ඖෂධ පිළිකා ඖෂධ ගැනීමට හැකියාව තියෙද්දී පිළිකා වෛද්‍යවරුන්ගේ සංගමයේ නිර්දේශයටත් එහා ගිහිල්ලා වැඩි මුදලට එක්තරා සමාගමකින් පිළිකා ඖෂධය මිලදීගෙන තියෙනවා. ඊට පස්සේ ඒ වාර්තාවේ සඳහන් වෙනවා මගේ මතකයේ හරිනම් මේ වෙලාවේ වාර්තාව මගේ අතේ නෑ. නමුත් ආසන්න වශයෙන් මම මේ කියන ඉලක්කම් හරි 64ක් වැනි ප්‍රමාණයට ලබා ගන්න පුළුවන් ඖෂධය රුපියල් 64ක් පමණ ප්‍රමාණයට ලබාගෙන තියෙනවා. ඉතින් මේ ආකාරයේ ලිස්ට් එකක් මට කියන්න පුළුවන් ඒ විගණන වාර්තාවේ සඳහන් වෙන. ඉතින් මේ ආකාරයට ගුණාත්මකභාවයේ ප්‍රශ්නක් තියෙනවා. සමහර ඖෂධ උදාහරණයක් වශයෙන් මව්වරුන්ට ගැබිනි මව්වරුන්ට ලබා දුන්නා වූ ෆෝලික් ඇසිඩ් පෙත්ත මව්වරුන්ට ලබා දීලා කාලයක් ගත වුණාට පස්සේ ක්වොලිටි කන්ට්‍රෝල් එකෙන් නැත්නම් ඒකේ තියෙන ගුණාත්මකභාවය ටෙස්ට් කරන ලැබ් එකෙන් එනවා report එක ඒකේ ගුණාත්මකභාවය හොඳ නැහැ කියලා. එතකොට මේ බෙහෙත් ටික නැවත ගෙන්නනකොට සමහර ස්පිරිතාලවල 100%ක් ලෙඩුන්ට එක දීලා ඉවරයි. සමහර ඒවා 90%ක්, සමහර ඒවා 80%ක්. ඒ කියන්නේ අපේ ගැබිනි මව්වරුන්ට ඒ ඖෂධය දීලා ඉවරයි, බීලත් ඉවරයි. ඒ ඉවර වුණ ඖෂධයක බීලා ඉවර වුණ ඖෂධයක තමයි ගුණාත්මකභාවය අඩුයි කියලා එන්නේ. ඒ නිසා ගැටලු තියෙනවා මේ ඖෂධ මිලදී ගැනීම සම්බන්ධයෙන්. එතන තියෙන්නේ මාෆියාවක්ද නැද්ද කියන එක රටේ වගකීම් බලධාරීන් හොයා බැලිය යුතුයි. ඒ නිසාම තමයි ඒව හොයා බලන්න පුළුවන් හැකි ආයතන වලට
වංචා විමර්ශන ආයතනයට ජනාධිපති කොමිසමට FCI එකට අපි අවශ්‍ය ලිපි ලේඛන ලබා දුන්නා. ඉතින් ඒක නීතිමය අංශවල කාරණයක්. එතන ඖෂධ මාෆියාවක්ද නැත්නම් එතනින් එහාට ගිය කාරණයක්ද නැත්නම් පෞල් ව්‍යාපාරයක්ද මොකද්ද මෙතන සිද්ධ වෙන්නේ කියන එක හොයා බලලා රට හමුවේ තැබීමේ වගකීම බලධාරීන් සතුයි. බොහෝ කරුණු කාරණා ගැටලු පිළිබඳව ඔබතුමා ඉතාමත් පැහැදිලිව ඉදිරිපත් කරපු විස්තරාත්මක දේවල් අපේ පටිගත වෙලා තියෙනවා. මම දෙයක් අහන්න කැමතියි. මම දන්නේ ඔබතුමාට මේට ඍජුව පිළිතුරු ලබා දෙන්න පුළුවන්ද කියලා. මේ ගැටලු ඍජුව විධායකය වෙත ජනාධිපතිතුමා වෙත ඔබතුමාලා රැගෙන ගිහින් තිබෙනවද? නෑ අපි ජනාධිපතිතුමාට මේ කරුණු කාරණා සම්බන්ධයෙන් ලිඛිතව සහ එතුමා අපිත් සමග පැවති සාකච්ඡාවලදී පැහැදිලිව ඉදිරිපත් කරලා තියෙනවා. ජනාධිපතිතුමා කියන්නේ මේ අමාත්‍යාංශය ගැන නොදන්නා පුද්ගලයෙක් නෙවෙයි. එතුමා ජනාධිපතිතුමා වෙන්න කලින් එතුමා මේ රටේ හිටපු සෞඛ්‍ය අමාත්‍යවරයා. එතුමාගේ කාලේ සෞඛ්‍ය අමාත්‍යාංශය මේට වඩා බොහොම හොඳින් ක්‍රියාත්මක වුණ අමාත්‍යාංශයක්. එතුමා කිසිම විදියකින් පෞද්ගලික වාසිතකා මෙවැනි ආකාරයට සෞඛ්‍ය අමාත්‍යාංශය පාලනය කරේ නැහැ. ඒ නිසා තමයි අපි මතක් කරන්න ඕනි එතුමා සෞඛ්‍ය අමාත්‍යවරයා වශයෙන් සිටි කාලේ කිසිදු වැඩ වර්ධනයකට යාමට රජයේ වෛද්‍යවරුන්ගේ සංගමයට සිදු වුණේ නැහැ. මොකද අපිට පුළුවන් වුණා සාකච්ඡා සහ සම්මුතීන් තුලින් නිලධාරීන් සමග වගේම අමාත්‍යවරයා සමග සාකච්ඡා කරලා ඒ අවශ්‍ය තීන්දුව తీරන ගන්න සහ වරදක් වෙනවා නම් ඒවා සොයා බලා කටයුතු කරන්න. ඉතින් වත්මන් අමාත්‍යවරයා සමග සාකච්ඡා කරේ නැද්ද? කතා බහ කරේ නැද්ද? ඔහු නොදන්නව නෙමෙයි ඔහු දන්ත වෛද්‍යවරයෙක්නේ. ඉතින් ඔහුට යම්කිසි හැඟීම් සමුදායක් තියෙන්න පුළුවන්නේ. ඉතින් ඔහු සමග සාකච්ඡා කරේ නැද්ද? එතුමා සමහර විට දන්නව වැඩි ඇති. ඒ කියන්නේ සාකච්ඡා කරේ නැද්ද? සාකච්ඡාවල් පවත්වලා තියෙනවා. ඉතින් ඒ සාකච්ඡාවල වල ප්‍රතිඵල රටට හිත කර නැති නිසා තමයි අපි දිගින් දිගටම මේ සම්බන්ධයෙන් හඬක් නැගුවේ. අන්තිමේදී අපි නගපු හඬ ලිඛිත සාක්ෂි සහිතව රජයේ ස්වාධීන ආයතන මගින් රට හමුවේ තිබුවා. වෛද්‍ය නෙවිල් ෆර්නෑන්ඩු රෝහල සම්බන්ධයෙන් කරුණු කාරණා කතා කිරීමේදී ඔබතුමා කිව්ව එක් කාරණාවකදී රජයට පවරා ගත්තා. නමුත් ඔවුන්ට යම්කිසි මුදල් ගෙවීමක් සිදු කරා. ඒක තවදුරටත් ලිහිල්ව දැනගන්නවා නම් තවත් ජනතාවට තේරෙන්න රජයට යම් ආයතනයක් පවරා ගන්නේද ඔවුන්ට මුදල් ගෙවීම ප්‍රතිපත්තියක් තිබෙනවද? දැන් රජයක මුදල් රෙගුලාසි සම්බන්ධයෙන් බොහොම ලිඛිත රෙගුලාසි නීති රීති පැහැදිලිව සඳහන් කරලා තියෙනවා. එතකොට මේ නෙවිල් ෆර්නෑන්ඩෝ රෝහල රජයට පවරාගත්තා කියලා ලොකු මාධ්‍ය සංදර්ශනයක් තියලා මම හිතන්නේ කොළඹවට නම් පෝස්ටර් ව්‍යාපාරයකුත් ක්‍රියාත්මක කළා මගේ මතකයේ හරිනම් බොහොම පත්තරවල පවා ඒක පළ කරමින් ලොකු මාධ්‍ය සංදර්ශනයක් තියලා ප්‍රසිද්ධ කරමින් මේ කටයුතු කරා. නමුත් ජනාධිපති කොමිසම ඉදිරියේ සෞඛ්‍ය ලේකම්තුමිය විසින් පිළිගත්තා නෙවිල් ෆර්නෑන්ඩෝ කියන රෝහල තවමත් නීත්‍යානුකූලව හරියාකාරයට රජයට පවරගෙන නැහැ කියලා. ඒ අනුව පැහැදිලි නෙවිල් ෆර්නෑන්ඩෝ රෝහලට මාසයක් ගානේ සෞඛ්‍ය අමාත්‍යාංශයෙන් මිලියන ගණනක් මුදල් වෙන් කරන්නේ රජයට පවරාගත්තු නැති ආයතනයක්. ඒ කියන්නේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය පරපතල ලෙස උල්ලංඝනය කරා කියන එක තමයි අපේ හැඟීම. ඒක ක්‍රියාත්මක වෙන්නේ නැද්ද? රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය. නෑ දැන් වෛද්‍යවරුන් වශයෙන් දැන් නිහඬයි අපිට නෙවිල් ෆර්නෑන්ඩෝ එක සම්බන්ධයෙන් කතා බහ කරනවා අපිට ඇහෙන්නේ නැහැ. නමුත් මේක නිදි වර්ජිත වෙයිද? එහෙම නැත්නම් මේක යටපත් වෙයිද? තවමත් බිලියන ගණන් ගෙවලා තියෙනවා නම් මේ පිළිබඳව කරුණු කාරණා හාරා හැවිස්සෙන්නේ නැද්ද? දැන් මෙහෙමයි. දැන් රජයේ වෛද්‍යවරුන්ගේ සංගමයේ විදිහට අපි මේ සම්බන්ධයෙන් ලිඛිත සාක්ෂි අතුව. කියන්නේ පැහැදිලි සාක්ෂි අතුව මේ රටේ නීති ක්‍රියාත්මක කළ යුතු ආයතන වලට මේ සම්බන්ධයෙන් පැමිණි කරලා තියෙනවා. ඉතින් මේ පැමිණිලි විමර්ශනය කළා මේ වගකීම් නීති ඉදිරියට ගෙනීම එම ආයතනවල යුතුයකමක්. එහෙම නැති වුණොත් රටේ මහ ජනතාවට එම ආයතන සම්බන්ධයෙන් තියෙන විශ්වාසය කඩ වේවි. එතකොට තීරණය කරයි මහ ජනතාව මේ ආයතනේ තියෙන්නේ රටේ මහ ජනතාවගේ ගැටලු සම්බන්ධයෙන් නීතිය ක්‍රියාත්මක කිරීමටද නැත්නම් දේශපාලන උවමනාවල් වලට ක්‍රියාත්මක වීමටද කියලා. ඉතින් අපි විශ්වාස කරනවා මේ ආයතන රටේ මහ ජනතාවගේ සුබ සිද්ධිය උදෙසා පිටෝ ආයතන කියලා. ඔව් අපි තවදුරටත් බලාපොරොත්තු වෙනවා මේ සම්බන්ධයෙන් පැහැදිලි ක්‍රියාදාමයක් රජය විසින් ගනිමි කියලා. ඒ තමයි මම හිතන්නේ වෛද්‍ය සංගමේත් අභිලාෂය.
මම අවසන් වරට ඔබතුමන්ගෙන් දැනගන්නට කැමතියි. දැන් ඔබතුමන්ලා වෛද්‍යවරුන් සම්බන්ධයෙන් රජයේ නිලධාරීන් සම්බන්ධයෙන් කරුණු කාරණා කතා කරනවා, අමාත්‍යාංශයේ තියෙන දූෂණ අක්‍රමිකතා ගැන කතා බහ කරනවා. හැබැයි තවමත් වෛද්‍යතුමනි තියෙනවා මේ රටේ හරියමං රෝහලක් නැති, ශික්ෂණ රෝහලක් නැති, තියෙන රෝහල් මිහිපිට අපායට සමාන, ඉතාමත් දුගඳ හමන, සමහර වෙලාවට ඩෙන්ගු රෝගීන් මතුවලා තියෙනවා මේ රෝහල් වලින්. එතකොට මේ තියෙන දේවල්, මේ අපාය වගේ තියෙන දේවල්, එතකොට එක ඇඳේ දෙන්නෙක් ඉන්නවා, බිම ඉන්නවා. මේ වගේ දේවල් සම්බන්ධයෙන් ඔබතුමාලා කතා බහ කරන්නේ නැද්ද? යන්නේ නැද්ද? සොයන්නේ නැද්ද? රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සමගින් කෙරෙන්නේ ඔවුන් ගැන සොයන දේවල්, විපරම් කරන දේවල් විතරද? මේ දේවල් තවමත් තියෙනවා. ඇයි තාම මේ දේවල් පිළිබඳව අපි දැකලා නැහැ? දැනුවත් කරන්න මොන වගේ වැඩපිළිවෙලක්ද තියෙන්නේ කියලා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදිහට ගත්තොත් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ තිබුණ නැත්නම් අද වෙන විට මහරගම පිළිකාරෝහලට එන්නේ ගුණාත්මක භාවයෙන් අඩු පිළිකාරෝගීන්ගේ ඖෂධ. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ මම මේ මෑත කාලින උදාහරණ කිහිපයක් කියන්නේ. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ තිබුණ නැත්නම් ගුණාත්මක භාවයෙන් අඩු ඖෂධ ගැබණි මවවරුන්ට තාමත් දෙනවා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ තිබුණ නැත්නම් මේ රටේ වෛද්‍යවරුන් ඈත පිටිසර දුෂ්කර පළාත්වල රෝහල් වලට යවන ස්ථානමාරු ප්‍රතිපත්තිය දේශපාලනික උවමනාවක් මත ක්‍රියාත්මක වන ස්ථානමාරු ප්‍රතිපත්තියක් බවට පත් වෙනවා. රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ තිබුණ නැත්නම් සෞඛ්‍ය සේවය මේ වෙන විට නිදහස් සෞඛ්‍ය සේවය කියන සංකල්පයෙන් පිටතට ගිය දේශපාලනීකරණය වූ අනිකුත් අපිට උදාහරණ අනන්ත කියන්න පුළුවන් වූ සේවාවක් බවට පත් වෙනවා. ඒ නිසා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ කිසිදු විටක තම සමාජිකත්වයේ ප්‍රශ්න පමණක් කතා කරන, තම සමාජිකත්වයට සීමා වූ ප්‍රශ්න පමණක් කතා කරන සංගමයක් නෙවෙයි. මට එක සංගමයක් කියන්න, අපි තරම් මේ රටේ සෞඛ්‍ය සේවයට ඍජුව බලපාන ප්‍රශ්න සහ මේ රටේ මහ ජනතාවට රටක් වශයෙන් අපිට බලපාන ප්‍රශ්න වෙනුවෙන් නොබියව ඉදිරියට ඇවිල්ලා මේ තරම් හඟනක් නගපු එක සංගමයක් ඔබ පුළුවන් නම් කරන්න, අපිට වඩා වැඩක් කරපු, අපිට වඩා රට වෙනුවෙන් හඬක් නගපු. ඒ නිසා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ විදියට මේ රටේ සමස්ත වෛද්‍යවරුන් විදියට අපි නිහතමානව ආඩම්බර වෙනවා මේ රට වෙනුවෙන් අපේ යුතුයකම අපි ඉටු කරන කණ්ඩායමක් විදිහට. එතනින් එහාට ගිහිල්ලා රටක ප්‍රගමනය සඳහා, රටක සෞඛ්‍ය සේවය වේවා, අනිකුත් ඕනෑම සේවයක් වේවා, අනිකුත් ඕනෑම කාරණයක් වේවා, ප්‍රගමනයකින් ගමන් කරන්න නම්, ක්‍රමවේදයකට ගමන් කරන්න නම් ඒ රටට ප්‍රතිපත්තියක් තියෙන්න ඕනි. ඒ ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම සඳහා දැක්මක් ඇති නායකත්වයක් බිහි වෙන්න ඕනි. ඉතින් මෙන්න මේ දෙක එකතු වුණ තැන තමයි ප්‍රගමනයක් ඇති වෙන්නේ රටක. ඒ නිසා අපි ඒ දෙක ඉටු වෙනතුරු මේ රටේ මහ ජනතාවගේ සෞඛ්‍ය වෙනුවෙන් අපේ කාර්යභාරය අපි ඉටු කරනවා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා ඉදිරියේදී සෞඛ්‍ය සේවයේ නායකත්වයේ බාර ගන්න දැක්මක් ඇති පුද්ගලයෙක් ඒවි කියලා. ඒ වගේම මේ මොන පුද්ගලයාවත් පෞද්ගලික පුද්ගලයා කියන කාරණාව මත පදනම් නොවි ප්‍රතිපත්ති කියන කාරණාව මත පදනම් වෙලා සෞඛ්‍ය සේවයේ කටයුතු ඉදිරියට ගෙන යන්න හැකි වාතාවරණයක් මේ රට තුළ බිහි කිරීම සඳහා රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමයේ උපරිම දායකත්වය කිසිදු පැකිලීමකින් තොරව ඉදිරියට ලබා දෙනවා කියන එක අපි පැහැදිලිවම ප්‍රකාශ කරනවා. ඔබ දවසේදී තමත් පැහැදිලිව දේශපාලන ප්‍රතිපත්ති, වෛද්‍යවරයා සහ ජනතාව කියන මාතෘකාව ඔස්සේ රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ උපලේකම්තුමා ඒ ආකාරයෙන්ම දේශපාලන සමාවෙන්න මාධ්‍ය සම්බන්ධී කරන වෛද්‍ය සමන්ත ආනන්ද මැතිතුමා අපත් සමග එකතු වුණා. බොහොමත් ස්තුතියි. මේ වගේම තවත් හරවත් මාතෘකා කිහිපයක් සම්බන්ධයෙන් ඉදිරියේදී මේ දේශපාලන විපර්යාසයත් සමග කතා බහ කරන්නට බලාපොරොත්තු වෙනවා, පිළිසඳර යෙදෙන්න බලාපොරොත්තු වෙනවා. සුබ දවසක් ඔබතුමාට. බොහොම ස්තුතියි.